ඒ යෝ වට්ස්අප් මොකද වෙන්නේ කට්ටිය සැමෙන් සනීපෙන් ඉන්නවද? ඔන්න අදත් අලුත් ව්ලොග් එකක් ගෙනල්ලා තියෙන්නේ. අද ව්ලොග් එකක් කිව්වට අද තමයි 2026 අපි ගන්න පළවෙනි ෂෝ එක ගහන්නේ ගෝල් ෆේස් එකේ. ඉතින් තාම ගෝල් ෆේස් එකට ගියේ නෑ. අපි දැන් OGF එකට ඇවිල්ලා ඉන්නේ පොඩ වටයක් ගාලා කරලා ෂෝ එකට යන්න ඕනේ. ඒකේ ව්ලොග් එක තමයි ඉතින් අද ඔයගොල්ලන්ට ෂෝ එක වෙන්නේ කොහොමද කියලා තමයි මේ ව්ලොග් එකෙන් එන්නේ. ඉතින් කට්ටිය ඔය channel එක subscribe කරලා නැති අය දැන් යන්න පල්ලෙහා තියෙන subscribe button එක ටච් කරලා channel එක subscribe කරන්න, වීඩියෝ like එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, අනිවාර්යෙන් ෂෙයා පාරක් දාන්න. මොකද වෙන්නේ? මේ සැපෙන් ඉන්නවා බ්‍රෝ. එහෙම අද ගානවා කොළඹ හොල්ලනවාද? ඉතින් හොල්ලනවා. එහෙම සෙට් වෙමු එහෙනම්. ඔකේ. දැන් ලක්ෂ ගණන් හම්බ කරන කුට්ටා. උඹ ඔය මුද්ද තියාගනි පුත්ත. එල්ලෙන් පුට්ටු කර. ඩයලොග් එකට ප්‍රී ප්‍රොමෝෂන් එක. හැබැයි ගන්න එපා අනාගතය ඇදයි. මාත් දැන් කිට් එක මාරු. කඩවල් ටික ප්‍රී ප්‍රොමෝෂන් වෙනවා නේ බං. වාසි. මේ කඩවල් වල අයිතිකාරයෝ බලනවා නම් මේ වීඩියෝ එක බලන්න ඔයගොල්ලෝ මං ප්‍රී ප්‍රොමෝෂන් එකක් ගාලා දෙනවා. ප්‍රොමෝෂන් නෙමෙයි ප්‍රොමෝෂන්. හරිද? එළකිරි. A few moments later. මොකද වෙන්නේ? සැපෙන් ඉන්නවා. ඩීගේ. මොකද වෙන්නේ? ඈ කොළඹ මොකද එන්නේ නැද්ද බං? CFB බෑලා ඉන්නේ එකෙන්ම. එහෙම ගෝල් ෆේස් එකේ අද ෂෝ එක. ඩීගේ ඉන්නවා. එළකිරි වෙන්න එහා පැත්තෙන් ඉන්නවා රසා ඉන්නවා ඔව් රසා. රසා මිසිං. රසාකෝ. රසා මිසිං. එහෙම. ෆෑන් කෙනෙක් හම්බ කොහොමද ෆෑන් කෙනෙක් හම්බ උඹට ගහයි දන්නේ නෑ බං කනට එක. දැන් මූ බැනලා ඉවරලා බං මං මේ වීඩියෝ එක ඉල්ලන්නේ නැද්ද කියලා බලපන් ඇවිල්ලා. ඔව් අතන ඉඳන් අනම් මනම් කිව්වට. රස්මාන් අයියේ මටත් පොඩි එකක් ගහන්න ඕනේ නෝ. අනේ අයියේ. අනේ අයියේ. රෂා මොකද වෙන්නේ? ඉන්න බොසා එකෙන්ම පොඩි එක්කෙනත් එක්ක පොඩි සැපක් දාන්න ඇවිල්ලා ඉන්නේ. මේ පොඩි අද රස ගානවා ගෝල් ෆේස් එකේ ෂෝ එක ගානවා. ගෝල් ෆේස් එකේ ෂෝ එක ගහනවා. ඔයගොල්ලන් ට්‍රැක් එකක් එනවනේ. කවද්ද එන්නේ? ට්‍රැක් එකක් එනවා සීවාදියා ට්‍රැක් එක බලන්න පුළුවන් පෙබරවාරි 4 හවස 6ට. ඒකත් රෂා ඔෆිෂියල් YouTube channel එක. චැනල් එක පල්ලෙහා තියෙනවා පින් කරලා යන්න සබ්ස්ක්‍රයිබ් කරන්න චැනල් එකත්. අපිට එන්න තියෙන අලුත් වැඩක් ඔක්ක. ඇහුවේ නෑනේ. එහෙම කරන්න එපා බං. බහින් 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 බහින්. මේක ලේසි මේ වගේ පඩි වලම යන්න තිබ්බා නම් මේ. 2 hours later. Yeah. Ah. මොකද වෙන්නේ හෝමි නිසා කල්වි මధు එම්ම CFP. ආ.. හිතන්න තිබ්බ කාලේ හිතුවා නම් දැන් වැඩේ නෑනේ බං ඔටන්න වෙන්නේ මිනිස් පනේ වදින්න තැන් හොයද්දි බලද්දි හිතුවේ නෑනේ මං නැති වෙයි අවසාන කාලේ හොයන්නේ මං මගේ නිදන් හදද්දි කඩපු එක් බලන්නේ සැකෙන් උගේ උත්තර වල මාව කළා හිර කපද්දි බඩෙන් උන් නගිද්දි ඉනි මග ඇල්ලුවේ හිතන්න පුතේ තමාට පමණයි තමා වැදි සබ ගැව්වම කඩෙන් උන් කිව්වේ කඩින් අපි දන්නේ කිනිස්ස ඉතිරෙන්නේ මේ පහ දැනෙන්නේ ඇන්න ගතම කට්ටේ මම දැක්කේ බැරිම පැත්තේ මං උන්ට කරේ ගොම්මේ මං මුතුවේ මුන්ගේ පැත්තේ. කට කර කරු නෑ මං වගේ. මම ඇඹරෙන්න කා ළඟවත් ළඟ නෑ. පොළසියක් වත් අදිරින මගකට සෙල්ලම උස නෑ ආයේ කෙල්ලෙක් මං වගේ. හෝමෝ සේපියන් සේපියන්ගේ සාපියන් පින් කර ගන්න වැඳ නිරදිග වාපිය. පව් හෝද ගන්න උණු ලිඳෙන් ගිහින් නාපිය. බෝල් 24 පැය කෝල් ඔයා මන්න ලොලි විෂමකාරී කඳ වගේ ඩෝල් මටත් මෝල්. අද වැටුණත් හරි මට යනවා මම උඩටම. කලබල නෑ මට යන්නේ මම හිමිහිට. වැටුණත් අඩියට නැගිටින ක්ෂණිකව. රස වෙන්නේ රැප් එක මට දෙන්න ක්ලැප් එක ටැප් එක. ඇරියා වගේ වදන් එන්නේ ක්ෂණිකව ක්ෂණිකව. රටම විනාශ වදන් ගලන් එද්දි මාර. සිතුවිලි උඹලගේ මාරයි. උඩට එද්දි ගොඩක් උන් අපිවම පාගයි. යන්තරේ දාගෙන ඉන්නේ මම ඒකයි ඒකයි. රස එන්නේ පිට පිට දරාගත්තේ තනි. යන්න පින අපේ පිස්සාගේ සෙව්ව දස වාරක් අපේ හෙව්වේ නොදක පාරක් ළඟ ඉන්න උන් ළඟින් හාරයි. මං උන්ගේ හදවත වචනෙන් පාරයි. ඔව් මං මාරයි. අලුතෙන් පටන් ගත්තේ මුල් ආරම්භේ සාරයි. ඔව් මං මාරයි. තනියම ගැව්වේ ගේම මේ පෙන්නුවේ මගේ ආරයි. අපි පාරේ. අපි නැති තැන් කවුද මනේ යාරේ? වදන් විලි ගැලපුව අපි කාලේ. මේකයි වාරේ සෙල්ලමේ අපේ කාලේ. කවුද එන්නේ අපේ පාරේ? අපි නැති තැන් කවුද මනේ යාරේ? වදන් විලි ගැලපුව අපි කාලේ. මේකයි වාරේ සෙල්ලමේ අපේ කාලේ. තුරුම්පුව ළඟ තියන් පෙරන්නේ මං කැටකොළ. දවසක මගේ නම ගෙනියනයි උඩටම. කන කට දවසක හරියන්නේ දිගටම. කට කන රැට නැති නින්දක් මර මම. සමහරු රැඟුවා මට නොතැරුණ කාලේ. දැන් එහෙම බෑ පරණ ගොනා විකේ හරි කාලේ. වදන් බර අවි වලින් කියන්නේ මං වෙඩි වගේ. වෙඩි පිට වෙඩි වදි වදන් වලින් මලට බොයි. මම රැප් වලින් ගැමට බැස්සේ වත් වලින්. ඔන්නම සතෙක් ඇස් වලින් මං නිදන එක්ස් මගින් බර වචන වැඩ දායි මිනි රන් අත් වලින් සෙල්ලම රත් කළේ මැලිකම් පැත්තකින්. පදම් වෙලා ඉන්නේ සෙරු දැනගෙන ඇත්තටම මට දුන්න අත්තටු හින් සිටි පැත්තෙම කොල්ලෝ දෙන සබ් එකක් මචං තුති ඇත්තෙම. Yeah yeah මචං තුති ඇත්තෙම. සිර මම වගේ මං යටි තේරෙවි රිදිවේ කවියයි හැසිරෙන්නේ කෙල්ලෝ ටික මිලියොන වගේ. මොකද මොකද දෙනවා කොල්ලෝ ඒක හෙවි වගේ. මේලා භාෂාව වන්න සල්ලි ආශාව ඉතුරු දෙකක් ඉදි මරණ හැමදාම නෑ දැකේ මායාව රටටනේ ඡායාව ධාතු වැඩ කරපු උන් අර පාරේ තිබ්බ බය නැති නිසා බොනි ෂෝ හෙවි නෑ තෝ හම කෝටය මිසින් හෝ උන් යනවා සම මම ඒක රය ෆුල් රැවිලි නෝ අර හෙවි නෑ තෝ මං කුණ්ඩ වාල කරන්න එපා වලු වැඩ වගේ යන්න පාර. මගේ මන්තරේ ගමේ ඇන්ටිලා දෙන්නේ වටට කතන්දරේ. අනේ දුවන පතිනි තමයි රට වටේ දෙන්න යන්නේ පැටි කිරි අහගන්නේ විස්තරේ. ගත දුකට මං ගහන්න අඩිය වෙන්නේ නෑනේ වැඩට ගිහින් හරි පඩිය. අර යකි මට කිව්වලු අන සිරිමා යටින් දුන්නේ කවුරුත් නොදකින කේමක් මං. හතර ගැව වගේ මගේ.